ආ අර නූඩ්ලස් දන්සලේ ගගනිද? නැත්තම් බෙලිමල් දන්සලේ පවනි, තරුෂි, විහඟි, දසුනි? නෑ අනේ, උස් දන්සලේ නෙත්මි. ඕ නෙත්මි. අයියා මං වෙන කෙල්ලෝ වගේ නෙවෙයි. ඔයා මට ආදරේ කරනවා නම් ඔයා කව් කෙනෙක් වගේ වෙන්න ඕනේ. ඕ නෙත්මි, කිසි ප්‍රශ්නයක් නෑ. තනකොළ කියන්නේ හොඳ කෑමක්. එහෙනම් අද ඉඳන් මගේ පරකුක්කා වගේ ඉන්න ඕනේ. හරිද මැට්ටෝ? ඔයා කියනවා නම් මං වහ වුණත් කන්නම් මැට්ටියේ. මේ බාරේ ඉන්න ගුණේ බං. මං බොකක් දාන ගමන් හිටියේ. පනිට්ටුව ගන්නකොට බොකඩිය නෑ කියලා මං කෝ. හරි හරි, උඹ මේ වෙච්ච ගමන් වැඩක් නෑනේ. දැන් පලයන් මං වැඩක්. ආ පොඩ්ඩක් ඉඳපන්. ඊළඟ දවසේ කහයි ලුණුයි පොඩ්ඩක් වැඩිපුර කාපන්. දැන් පලයන්. ආයිත් පොඩ්ඩක් ඉඳපන්. මතක ඇතුව මේ පණු බෙහෙත් දෙකක් දීපන්. දැන් පලයන්. Thank you ඈ. හා. කැලේ මැද. හෙලෝ. හැබැයි අයියා මට චූටි ප්‍රශ්නයක් තියෙනවා. සුළු වැරදීමකින් මට චූටි බබෙක් ඉන්නවා. හබෝයි පැණි වරක ගහට හෙන ගහලා නේද? අයියෝ. වෙඩි තියන්න එපා හදවතට මගේ, කැලි කැඩී ආවි ආදරේ ඔබේ. ගිනි තියන්න එපා හදවතට මගේ..